හායි ළමයි, welcome back to my YouTube channel. ඉතින් මේ මගේ channel එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලා මගේ channel එකට කැමති නම්, මගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අපි අද බලමු මං අද දවස ගෙවන්නේ කොහොමද. ඉතින් මගේ විස්තර බලන්න ඔයාලත් එකතු වෙන්න. ඔයාලා බලනවා ඇතිනේ මං මේ කුඩේකුත් ඉහලගෙන කොහෙද යන්නේ කියලා. මං මේ යන්නේ ටවුන් එකට. මට ඕන කරන බඩු වගයක් ගන්න. ඉතින් මාත් එක්ක ඔයාලත් යමු. ඉතින් ටවුන් ගිහිල්ලා ගෙදර එන ගමන්. ඉතින් ත්‍රී වීලර් එක තමයි ආවේ. මොකද මේ දවස්වල හොඳටම රස්නේනේ. ගෙදර ආපු ගමන්ම අයිස්ක්‍රීම් එකක් කෑවා. මේ මොනවද? දන්නේ අය කියන්න බලන්න. මේ තියෙන්නේ මගේ රෑ කෑම එක. බලන්නකෝ මේ දඟයගේ වැඩ. ඔයාලගේ ගෙවල් වලත් ඇති නේද මේ වගේ දඟය? මගේ උදේ කෑම එක. පස්සේ මං උගස් කෑල්ලක් කපා ගන්න හදන්නේ කන්න. උදේ පාන්දරම මේවා දකිද්දි හිතට අමුතු සැනසීමක් තමයි දැනෙන්නේ. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ආයි මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්න.